හෙලෝ හෙලෝ, කොහොමද ඉතින් ඔයාලට? ඔන්න තවත් ලස්සනම ලස්සන සුරංගනාවියක් වගේ ඉන්න බ්‍රයිඩ් කෙනෙක්ට පොයරා ලික්විඩ් වලින් ලික්විඩ් මේකප් එකක් කරගත්ත විදිහ ආදරණීය ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවා. ඔන්න ඉතින් වීඩියෝ එක ඉවර වෙනකන් ආදරෙන් රැඳිලා ඉන්න කියලා ආදරෙන් මතක් කරනවත් එක්කම වීඩියෝ එකෙන් ගන්න දෙයක් තියෙනවා නම් ඔයාගේ ජීවිතයේ සාර්ථකත්වය වෙනුවෙන් අනිවාර්යයෙන්ම එකතු කරගන්න කියලා මතක් කිරීමත් එක්ක ඔන්න අපි පොයරා one day liquid makeup workshop එකක් ඔයාලා වෙනුවෙන්ම අරන් එනවා අප්‍රේල් මාසේ 29 වෙනිදා ගාල්ල නගරයට, අප්‍රේල් මාසේ 30 වෙනිදා මාතර නගරයට. කරන්න තියෙන්නේ ආදරණීය ඔයාට WhatsApp message එකක් දාලා ඔයාගේ ආසනය වෙන් කරවා ගන්න විතරයි. ඉතින් ආසන සීමිත බැවින් ඔයාලා ඉක්මන් කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාට අවස්ථාවක් ලබා ගන්න පුළුවන් කියලා ආදරණීය මතක් කිරීමත් එක්ක ඉතින් හැමදාමත් වගේ ඔයාලගේ ජීවිතේට මොටිවේෂන් වෙන දේවල් මං කියනවනේ. ඔන්න ඉතින් මේ දේවල් හිතට ගත්තොත් ඔයාට සාර්ථකත්වයේ ඉහළටම යන්න පුළුවන් කියලා ආදරෙන් මතක් කරනවා. ආදරණීය ඔබ දන්නවද අපි හැමෝම බිඳුණු මිනිස්සු. අපේ චරිත තීරණය වෙන්නේ අපි ඒ ඩැමේජ් එක රිපෙයාර් කරන විදිය අනුව. හැම අත්දැකීමක්ම තමන්ව රිපෙයාර් කරන්න අවස්ථාවක් කරගන්න. ඒ වගේමයි දෙයක් සිද්ධ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා වෙනුවට ඒ වෙනුවෙන් වැඩ කරන්න ගත්තාම හැමදේම වෙනස් වෙනවා. Just do it. ඒ වගේමයි ආදරණීය ඔබ දන්නවද ඔබ ආදරය කරන දේවල් ලබා ගන්න නම් ඔබ වෛර කරන දේවල් ඉවසන්න වෙනවා. නින්දක් නැතිව වැඩ කරද්දී අරමුණ වෙනුවෙන් සමහර ආස දේවල් කැප කරන්න වෙද්දී අමාරු දවස් වේදනාවෙන් ගත කරන්න වෙද්දී මේක මතක් කරගන්න. ඒ වගේමයි බය කියන්නේ අසම්පූර්ණ දැනුමට. මොනවා හරි දෙයක් ගැන බයක් සැකයක් හිතෙනවා නම් ඒකෙන් අදහස් වෙන්නේ ඔබ තව ඒ ගැන හොයලා බලන්න ඕන බවයි. ඉතින් වෙරළට වෙලා වතුර දිහා බලාගෙන හිඳීමෙන් ඔබට මුහුද තරණය කරන්න බෑ. මොනවා හරි කරන්න කොතනින් හරි පටන් ගන්න. ඒ වගේමයි ආදරණීය ඔබට වෙනත් කෙනෙක්ව හමු විය හැක්කේ ඔබට ඔබව හමු වී ඇති ප්‍රමාණයට පමණයි. තමන්ට තමන් ගැන අවබෝධය අඩුයි නම්, තමන්ට අනුන්ව තේරුම් ගැනීමේ හැකියාව අඩුයි නම්, සුන්දර මිනිසුන්ව අඳුනගන්න ඕන නම් ඔබ ඔබේම සුන්දරත්වය හොයාගන්න ඕන. ඒ වගේමයි ජීවිතයට ට්‍රැවලර් කෙනෙක්ගේ මයින්ඩ් සෙට් එක එකතු කරගන්න. ගමන යන්න අත්‍යවශ්‍ය දේවල් විතරක් අරන් යන්න. තමන් ගැන එන අවිශ්වාසය, අනාරක්ෂිත හැඟීම්, අනිත් මිනිස්සු මොනවා හිතයිද වගේ බර දේවල් බිම තියලා ගමන යන්න. ඒ වගේමයි හැමදේම හරියනවා කියලා දැනන් හිටියා නම් ආදරණීය ඔබ මොකද කරන්නේ? මොකද හැමතිස්සෙම ඒක වෙන්නේ එහෙමයි. ඉතින් සමහර විට මේ මොහොතේ සිද්ධ වෙන සමහර දේවල් එක්ක ඔබ එකඟ නැතුව ඇති. හැබැයි ටික කාලයක් ගියාම හිතෙයි ඒ සිද්ධිම ඔබව වඩාත් හොඳ වර්ෂන් එකක ගොඩනගන්න උදව් කළා කියලා. ඉතින් මේ මොහොතේ වෙන්නේ හැමදේම හරියන එක. ඒ වගේමයි ආදරණීය ඔබ ෆස්ට් ටයිම් යම්කිසි දෙයක් ඉගෙන ගන්නකොට ඒක තේරුම් ගන්න එක ඒ තරම් පහසු වෙන එකක් නෑ. දන්නවද ඔබ ෆස්ට් ටයිම් ජිම් එකට ගිහින් ව්‍යායාම කරන්න පටන් ගන්නකොට ඒකත් ඒ තරම් පහසු වෙන එකක් නෑ. ඒ වගේමයි ඔබ ෆස්ට් ටයිම් ව්‍යාපාරයක් පටන් ගන්නකොට ඒකත් ඒ තරම් පහසු වෙන එකක් නෑ. ඉතින් හැම දෙයක්ම ෆස්ට් ටයිම් කරනකොට ඒක ඒ තරම් පහසු නෑ. ඔන්න ඉතින් මුලින් කරනකොට අමාරුයි කියලා හිතන දේවල් අත්හරින්න එපා. ඔබේ සාර්ථකත්වය තීරණය කරන්නේ අමාරු දේවල් වලට ඔබ ෆේස් කරන විදිහෙන් බව මතක තියාගන්න. ඔන්න ඉතින් අවසාන වතාවට කියන්නම් අනවශ්‍ය විදියට ස්ට්‍රෙස් වෙන්න එපා. ඔබ ප්‍රමාද නැහැ. ඔබ ඔබේ වේගයෙන් ඔබේ ගමන යන්න. ඔන්න ආදරණීය ඔබට වයස අවුරුදු 25 35 අතර නම් දැනටමත් මේ දේවල් ඔබ නෝටිස් කරනවා ඇති. සමහර මිතුරන් ඔවුන්ගේ තුන්වෙනි ව්‍යාපාරය ආරම්භ කරමින් ඉන්නවා. ඒ වගේමයි සමහර අය තමන්ගේ පළවෙනි ජොබ් එක ඇතුලේ ස්ට්‍රගල් කරනවා. ඒ වගේමයි සමහර අය සාර්ථක විවාහ ජීවිතයක් ගත කරමින් දරු සිරතල් බලනවා. ඒ වගේමයි සමහර අය බ්‍රේක් අප් එකෙන් තවම රිකවර් වෙමින් ඉන්නවා. ඒ වගේමයි සමහර අය තමන්ගේ කරියර් එකේ උසස් පොසිෂන් දරමින් ඉන්නවා. ඒ වගේමයි සමහර අය තමන් තමන්ට ගැලපෙන කරියර් එකක් සොයමින් ඉන්නවා. ඉතින් මේ හැමදේම සාමාන්‍යයි. එකිනෙකාගේ ටයිම් ලයින් වෙනස්. ඔබ ඔබේ ටයිම් ලයින් එක ඇතුලේ ඔබේ වේගයෙන් වැඩ කරන්න. ඔන්න ඉතින් මේ දේවල් ටික හිතට ගත්තොත් අනාගතයේ සාර්ථකත්වයේ ඉහළටම යනවා නොඅනුමානයි. ඉතින් ආදරණීය ඔයාට නැවතත් මතක් කිරීමක් කරන්නම්. අප්‍රේල් මාසයේ 29 ගාල්ල නගරයට පොයරා one day liquid makeup workshop එකක් අරගෙන අපි එනවා. ඒ වගේමයි අප්‍රේල් මාසේ 30 වෙනිදාට මාතර නගරයට පොයරා one day liquid makeup workshop එකක් අපි අරන් එනවා. ඉතින් මේ වර්ක්ෂොප් එකේ තියෙන වැදගත්කම තමයි ඔයාට ලික්විඩ් මේකප් එකක් කරගන්න හැටි පියවරෙන් පියවර කියලා දෙනවා. ඒ වගේමයි ස්කින් එකෙන් ස්කින් එකට යූස් කරන කලර්ස් මොනවද කියලා කියලා දෙනවා. ඒ වගේමයි ඔයාට A to Z makeup එකේ තියෙන ගැටලු, හෙයාර් ස්ටයිල් එකේ තියෙන ගැටලු නිරාකරණය කරලා දෙනවා. ඉතින් ඒ වගේමයි ඔයාට වටිනා කියන සර්ටිෆිකේට් එකක් ඉෂූ කරනවා. ඉතින් අදම ඔයා WhatsApp message එකක් දාලා ඔයාගේ ආසනය වෙන් කරවා ගන්න කියලා ආදරණීය මතක් කිරීමත් එක්ක හෙට දවසේ ජයග්‍රහණය කරන්න බලාපොරොත්තු වෙන දක්ෂ රූපලාවණ්‍ය ශිල්පියෙක් ශිල්පිනියක් වෙන්න බලාපොරොත්තු වෙන් ඉන්න ආදරණීය ඔයාට මං ආදරෙන් ආරාධනා කරනවා එන්න පොයරා වන් ඩේ ලික්විඩ් මේකප් වර්ක්ෂොප් එක අප්‍රේල් මාසේ 29 ගාල්ල නගරයේදී, අප්‍රේල් මාසේ 30 මාතර නගරයේදී පවත්වනවා. ඒ වගේමයි ආදරණීය ඔයාට WhatsApp message එකක් දාලා ඔයාගේ ආසනය වෙන් කරවා ගන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඒත් එක්කම මේ වගේ සුන්දර ලස්සන මනාලියක් වෙන්න බලාපොරොත්තු වෙන හෙට දවසේ විවාහ වීමට බලාපොරොත්තු වෙන ඉන්න සුන්දර යෞවනියන්ට ආදරෙන් ආරාධනා කරනවා. එන්න සැලොන් your dream එකත් එක්ක අත්වැල් බැඳගෙන ඔබේ සිහිනයක් වූ සුන්දරතම දිනය සැබෑවක් කරගන්න කියලා ආදරණීය මතක් කිරීමත් එක්ක ඒ වගේම මතක් කිරීමක් කරන්නම්. අද බ්‍රයිඩ්ගේ ලස්සනම ලස්සන ෆ්‍රොක් එක හදලා දුන්නේ බ්ලාන්චේ බ්‍රයිඩල් ඩ්‍රෙස් එකේ අක්කා. ඉතින් බ්ලාන්චේ බ්‍රයිඩල් ඩ්‍රෙස් එකට ගිහිල්ලා ඔයාගේ හිතේ හැටියට ලස්සනම ලස්සන ඩ්‍රෙස් එකක් හදාගන්නත් අමතක කරන්න එපා. ආදරණීය ඔයාට මේ වගේ ලස්සනම ලස්සන ලික්විඩ් මේකප් එකක් කරන විදිය ඔයාට A to Z ඉගෙන ගන්න ඕන නම් Salon Your Dream YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. වීඩියෝ එකක් දාපු සැනින් ඔයාට දැනුම ලබා ගන්න පුළුවන්. ඒ වගේමයි Salon Your Dream Facebook පිටුටත් like කරලා තියාගන්න. ලස්සනම ලස්සන වීඩියෝ බලන්න TikTok page එකටත් like කරලා තියාගන්න කියලා මතක් කරනවා ආදරණීය ඔයාලට. ඉතින් මගේ එකම ශක්තිය ඔයාලා කියලා මං හැමදාමත් කියනවා. ඉතින් මාව මේ තැන තියලා තියෙන ආදරණීය ඔයාලගේ ආදරය. ඉතින් මේ ආදරය හැමදාමත් මට මේ විදිහට දෙන්න කියලා ආදරණීය මතක් කරද්දි ඉතින් නැවතත් දවසක හමු වෙන බලාපොරොත්තුවෙන් සමුගන්නම් අදට සුබ දවසක් ඔයාලා හැමෝටම. මම ඔයාලගේ ආදරණීය රූපලාවණ්‍ය ශිල්පියා සැලොන් your dream වෙතින් සචිත් ලක්ෂාන් මధుශංකර්. රැඳිලා ඉන්න ලොකුම ශක්තියක් කළා හැමදාමත් ආදරෙයි..